දැන් මේ තියෙන තත්වයේ සම්බන්ධයෙන් අපි ඉස්සෙල්ලාම තත්වය පිළිබඳ යම්කිසි විශ්ලේෂණයක් කරගන්න ඕනේ. මේ සිටුේෂන් එක සම්බන්ධයෙන් හරියට ඇනලයිස් කරගෙන මේක සම්බන්ධයෙන් තත්ව වාර්තාවක් සකස් කරගන්න ඕන. රෝගයේ පැතිරීම කොයි වගේද? මොන මොන ප්‍රභේදයන්ද පැතිරලා තියෙන්නේ? මොන මොන රිද්මයන්ගේම පැතිරෙන කොයි කොයි ප්‍රදේශවල මේක තියෙනවද? මේ සම්බන්ධයෙන් පූර්ණ විශේෂඥ වාර්තාවක් සකස් කරගත යුතුයි. ඉතින් ඒ සඳහා අපි හිතනවා ඒ සඳහා අවශ්‍ය නම් මේ රටට විශේෂඥ මතය නිශ්චිතනම් රටට පූර්ණ අගලු ලෑමක් කියන සති දෙකක හරි ලොක්ඩවුන් එකක් කරන්න අවශ්‍ය නම් සති තුනක හරි ලොක්ඩවුන් එකක් කරන්න අවශ්‍ය නම් ඒක කලකට කමක් නැහැ. ඒ විශේෂඥයන්ගේ අවබෝධය ඇතුව මොකද මේ තත්ත්වයේ සම්බන්ධයෙන් දැන් මේ වෙනකොට තියෙන අරාජික තත්ත්වය. ඒ නිසා අර මම ඉස්සෙල්ලා කිව්වාගේ මරණ සම්බන්ධයෙන් සැකසංකම් අතු වෙලා තිනවා, රෝගීන් ප්‍රමාණය සම්බන්ධයෙන් සැකසංකම් අතු වෙලා තිනවා, කෙරෙන PCR පරීක්ෂණ ප්‍රතිදේහ පරීක්ෂණ සම්බන්ධයෙන් ගැටලු මතු වෙලා තිනු. ඒ නිසා ඒවා අවශ්‍ය ප්‍රමාණයෙන් කෙරෙන්නේ නැහැ. ඒවැයි විචාල දූෂණ සිද්ධ වෙනවා. එන්නත් කරණේ සම්බන්ධයෙන් බරපතල ගැටලු මතු වෙලා තිනු. එන්නත් ලබා ගැනීම සම්බන්ධ ප්‍රශ්න මතු වෙලා තිනු. ඒ නිසා මේ සියල්ලම ගත්තන් පස්සේ මේ සම්බන්ධයෙන් අපි හරියට මේ වසංගත තත්ත්වයේ සම්බන්ධයෙන් පූර්ණ විශ්ලේෂණයක් පූර්ණ වාර්තාවක් සකස් කර ගන්න ඕනේ. ඒ සඳහා යම්කිසි අවශ්‍ය නම් මේ සඳහා සති දෙකක හෝ තුනක ලොක්ඩවුන් එකකට යන්න, පූර්ණ අගලු ලෑමකට යන්න අපි ඒ අපි යෝජනා කරන එහෙමකට යන්න ඕනේ කියලා. ඒ නිසා පළවෙනි පියවර මෙතෙන්ට යන්න ඕන. ඒකම අපි හිතනවා මේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ නායකත්වයෙන් මේකට මැදගත සැලැස්මක් හැදෙන්න ඕනේ. අපි දන්නා විශේෂඥ වෛද්‍යවරු අනිත් පැත්තෙන් අනිත් රජ වෛද්‍යවරු ඉන්නවා. තවත් සෞඛ්‍ය ක්ෂේත්‍රයට අදාළ විශාල අංශ ප්‍රමාණයක් ඉන්න වසංගත රෝග මර්ධන ක්ෂේත්‍රයේ තියෙනවා. ඒතර ඊට අදාළ විශ්‍රාමගිය මේ පිළිබඳ ප්‍රවීණයෝ ඉන්නවා. ඒ නිසා මේ අයගෙන් සැදුම්ලත් මැදගත මෙහෙයුමක් මේක දේශපාලනීකරණය කරන්නේ නැතුව ජනාධිපතිවරයා හෝ අගමැතිවරයා එහෙම නැත්නම් සෞඛ්‍ය ඇමතිවරයා හෝ මේ දේශපාලන අතපෙවීම නැතුව ස්වාධීනව ක්‍රියාත්මක කරන්න පුළුවන් ස්වාධීන බලයක් සහිත ඒකට අවශ්‍ය බලයක් පාර්ලිමේන්තුවෙන් දෙන්න ඕන නම් ඒකත් ලබලා දීලා එවැනි මැදගත මෙහෙයුමක් මේකට අවශ්‍යයි. මේ විශ්ලේෂණය පදනම් කරගත්තු එවැනි සැලැස්මක් නිශ්චිත කාලයක් පුරාට රට පුරාට ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවයක් තියෙන එවැනි මැදගත සැලැස්මක්. ඒක තමයි අපේ ඊගාව යෝජනාව. ඒතර මේක කරන්න යද්දී දැන් මේ රට වසා දැන් රට වහලා තියෙන එක සම්බන්ධයෙන් ආණ්ඩුව කියන හැම වෙලෙම දැන් ජනතාවගේ ආර්ථිකයේ සම්බන්ධ කතාවනේ. දැන් එක පැත්තකින් දැන් වහලා බහන්න නැතුව කියලා දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් මොකද වෙන්නේ? ආර්ථිකය සම්පූර්ණ කඩා වැටිලා. අපි දන්නවා පහුගිය අවුරුද්දේම 106කට රස්සා නැති වුණා පෞද්ගලික අංශය. ඒ වගේම දැනටත් අපි දන්නවා දඹුල්ලේ හැමතැනකම ගොවිතැන අසාර්ථකලා තියෙනවා. ගොවියන්ට තමුන්ගේ නිෂ්පාදන විකුණ ගන්න බෑ. දීවරයන්ට තමුන්ගේ නිෂ්පාදන විකුණ ගන්න බෑ. සිලර වෙළඳාම් බිඳ වැටලා තියෙනවා. තොග වෙළඳාම් බිඳ වැටලා තියෙනවා. ඒ නිසා සම්පූර්ණ දැනටත් ආර්ථිකය ආරක්ෂා කරගන්නවා කියලා ගියත් අද වෙනකොටත් මේක කොහොමද බිඳ වැටලා තියෙන්නේ කියන අපිට අවබෝධයක් තියෙන නිසා අපි කියන්නේ රැකියා කරන අයට අවශ්‍ය ඒ දීමනා ලබා දෙන්න ඕනේ. ඒ වගේම සුළු ව්‍යාපාර කරන අයට ඒ දීමනා ලබා දෙන්න ඕනේ. ඔවුන්ගේ ලීසින් වාරික පොලී වාරික නතර කරන්න ඕනේ. ඒක ගෙවන්න ඒක ඔවුන්ට ඒකට සම්බන්ධයෙන් සහනයක් ලබා දෙන්න අපි දැන් breaking.lk